එක ගොඩක් සෝෂල් මීඩියා වල ෂෙයා වෙනවා අපි දැක්කා. ඉතින් අපි කුරුණෑගල ආපු වෙලාවේ මෙහෙන් දවල් කෑම ගන්න කියලා හිතුවා. මෙතන තමයි ඉන්න ඔක්කොත් නෑ මේක ටිකක් ගැමි රෙස්ටුරන්ට් එක. පොඩි වෙලකුත් තියෙනවා. ඒ නිසා තමයි වෙලා අද්දර කියලා තියෙනවා ඇත්තේ. අපි ගිහිල්ලා බලමු. rice and curries rice and curry chicken rice and curry rice and curry chicken fried rice උත් තියෙනවා. අපි ඉතින් ගැමි කෑම වේලක් මේ කුරුණෑගල ඇවිල්ලා කන්න ඕන නිසා rice and curry order කරා. chicken salad එකක් තියෙනවා butter ගොඩාක් දුරට කෑවා. රසයි, ගොඩක්ම රසයි. මෙහි ඔයගොල්ලෝ කුරුණෑගල පැත්තේ වැවරවුම් පැත්තේ එනවා නම් කිලෝමීටර් 1.5ක් වගේ තියෙන්නේ ටවුන් එකේ ඉඳන්. ඇවිල්ලා කාලා යන්න පුළුවන්. රයිස් ඇන් කරි වලට අමතරව රයිස් තියෙනවා, කොත්තු තියෙනවා, පැස්ටා තියෙනවා. ඒ වගේ චයිනීස් කෑමක් තියෙනවා. උදේ දවල් රැය ඕන වෙලාවක තියෙනවා. රසයි කෑම ඇත්තටම ඔයගොල්ලෝ ඇවිල්ලා අනිවාර්යෙන් කුරුණෑගල આવොත් කාලා යන්න. ලොකු ගාණක් උනේත් නැහැ. normal price වලට තියෙනවා. අපි දැන් එනනම් කුරුණෑගල tour එක ඉවරයි. දැන් අපි යනවා අපේ ගෙදර බලා.